ආයුබෝවන් ඔයගොල්ලෝ හැමෝටම අලුත් සුන්දර දවසක්. හරිම ආනන්දනීය දවසක්. ඉතින් ජීවිතේ හැම දවසක්ම අලුතින් පටන් ගන්න. ඊයේ තිබ්බ ප්‍රශ්න කුණු දේවල් මොකුත් ඇප්ලයි කරගන්න එපා අද දවසට. හරිම නැවුම් මානසිකත්වයකින් දවස පටන් ගන්න ඕනේ. එතකොට සාර්ථකයි. අපි ඉතින් මේ පමණක් ඉන්නේ දවස තුල විතරනේ. දවසේ ජීවිතේ හරි නිදහස්. ඔයගොල්ලෝ ජීවත් වෙලා බලන්නකෝ. ඊයේ වෙච්ච කුණු කන්දලුත් නෑ. හැබැයි පොඩි දෙයක් කරනවා. ඊයේ දවසේ පොඩි වරද්දක් වගේ වුණා නම් මම එදා මේක මොනවා හරි කියනකො අඩුපාඩුවක් හරි මං ජීවිතේ අලුත් දෙයක් හරි ඉගෙන ගත්තා නම් ඒකත් එදාටම ඇප්ලයි කරගෙන අඩුපාඩුවත් එදාම හදාගෙන හොඳ දේත් එදාම හදාගෙන ඉස්සරහට යනවා. ඔක තමයි ඉතින් කරන්නේ මගේ ජීවිතේ නම් මං එහෙම ගෙවන්නේ ඉතින්. ඔයගොල්ලොත් බලන්න ඊයේ එකක්වත් අද අරන් ආවා කියලා කිසිම තේරුමක් නැහැ. සිහියෙන් කල්පනාවෙන් අවබෝධයෙන් කියන්නේ හොඳට එළඹගත් සිහිය කියන්නේ ඇටෙන්ෂන් එක කියන්නේ මේ මොකද මේක කරන්නේ ඒකත් එක ටෝටලි හිටියා. හැබැයි එතකොට අපි කරන හැම වැඩක්ම උත්තම විදිහට මේ සක්සස් ඉතින් අර ඒක නිකන් දිව්‍යමය ස්වභාවයෙන් තමයි හැම දෙයක්ම වෙන්නේ අපේ ජීවිතේ. හරි ආනන්දනීයයි. ඒක මටත් ඇත්තටම මේක කලින් තිබුණේ නැහැ. මම මේක ගැන තිබුණේ නැහැ. පැටලවිල්ලක වගේ හිටියක් කාලයක් ජීවිතේ. හැබැයි මම මොනවා හරි මේ කතාවක් ඇහුවට පස්සේ මේ වලෙන්න මේ පණු රෝගයක් ඇවිල්ලා තියෙනවා චුට්ටක් අපි මේ අවගොල්ලන්ට මේ වගා කරන එක ගැන අලුත් දේවල් මම කියලා දෙන්නම් කිව්වනේ. ඉතින් මේ වගා කරගෙන යනකොට පණු රෝග හරි මොනවා හරි ආවහම මම කරන්නේ සුදු ලූණුයි ඔය රතු ලූණු බී ලූණු සුද්ධ කරන පොතු තියෙනවානේ. ඒවා වතුරට දාලා ඒ වතුර එක ස්ප්‍රේ කරනවා ගස්වලට. එතකොට මේ වලේ ඉන්න පණු සත්තු අර ඔක්කොම ලයින් වෙනවා. ස්වභාවිකවම තමයි වගා කරන්නේ. කිසිම කෘත්‍රිම රසකාරක කියන්නේ එහෙම දේවල් මම එකතු කරන්නේ නැහැ රසායනික දේවල්. මොකද අපේ ශරීරයට රසායනික දේවල් දාගන්න ඕනේ නැහැ. කොම්පෝස්ට් පොහොරත් මං ඉස්සරහට හදන විදියයි මම ඒක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. ඉතින් අපි අර කියාගෙන ගියේ අර මේ මොහොතේ අද දවසේ මේ වැඩ කරගෙන යන හින්දා තමයි මේ වැඩ හරි මේ සෞම්‍ය ස්වභාවයෙන් තමයි සිද්ධ වෙන්නේ. කියන්නේ කිසි ආයාසයක් නැහැ, ඔළුවට බරක් නැහැ. හැබැයි මේ වත්තින් මේ මාස දෙකක් වගේ පොඩි කාලයකින් එළවලුත් හදලා හදපියවලින් අපි කඩාගෙන ගිහින් කනවා අනිත් අයටත් දෙනවා. ඉතින් මේවා තනියෙන් කන්න නෙමෙයි මං හම්බ කරන්නේ. ඇත්තට මගේ ජීවිතේ කිසි දවසක මහන්සි වෙච්ච දේවල් ජොබ් එක කරන කාලේවත් පොඩි කාලේ කියන්නේ පුරුද්දක් විදිහටම තිබ්බා. මට මොනවා හරි ඔය එක තරඟ වලින් අර මෙහින් තෑගි හම්බුනාම ඒ තෑගි මං ගොඩාක් ළමයින්ට බෙදලා දෙනවා. ඒව නිකන් අර උසභාවයම ආවා. ඊට පස්සේ ඉගෙනගෙන රස්සාවක් කරලා ජොබ් එකේ එහෙම ඉස්සරහට යනකොට ජීවිතේ එක එක අවදීන් ගෙවුවා. හරි සතුටුයි. හැබැයි මං යන අනිත් පැත්ත හැරිලා බලද්දී වැරදි අඩුපාඩුකම් චූටි දැන් තිබ්බා. අනවබෝධය නිසා වෙච්ච දේවල් මම ඒ දේවල් සෑහෙන්න අවබෝධ කරගෙන හදාගත්තා. ඉතින් මේ සමහර තැන් චූටි තැන් තිබ්බා මේ සිස්ටම් එකට ලයින් වෙන්නේ නැති තැන්, සිහියෙන් දකින්න නැති තැන්, කලබල වෙච්ච තැන්, කලබල වෙච්ච වෙලා ඩිසිෂන් ගත්ත නිසා වැරදිච්ච ගොඩක් නෑ. තැන් එකක් දෙකක් තිබිලා තියෙනවා. ඉතින් කියන්නේ මම මේ සිස්ටම් එකට එලා ඉන්නේ හැමදේම ගැන දුක් වෙනවා, කලබල වෙනවා, කරදර වෙනවා. අර වොරිවීම කියන එක තිබුණා මගේ ළඟ. හැබැයි වොරිවීම හැමදේම නැතුව ගියා. මේ ජීවිතය ගැන මේ සිස්ටම් එක ගැන අවබෝධය ගත්තට පස්සේ කියන්නේ මේකේ අවබෝධය ගැන මේකේ ස්වභාවය තේරුම් ගත්තට පස්සේ අරවත් එක්ක ප්‍රශ්න හදාගෙන ඇලිලා ගැටිලා යන එක මගේ නතර වුණා. ඒක ප්‍රසන්ටේජ් එකක් විදියට කොච්චර මේවා වෙලා තියෙනවද දන්නේ නැහැ. හැබැයි ටක් ගාලා දැන් මොනවා හරි අපි කියමුකෝ කවුරු හරි මට බනිනවා කියලා වැඩ කරගෙන මොනවා හරි හොඳටම බනිනවා මම නොකරපු වැරද්දකට හරි. හැබැයි මම ටක් ගාලා එනවා මගේ ළඟට. අනේ එයා නෙටුවත් මම නටන්න ඕනේ නෑනේ. කපුකටද කියලා. සමහර වෙලාවල් වලදී ඒ පුද්ගලයාගේ යහපත වෙනුවෙන් අවබෝධයෙන් හිතලා බනින වෙලාවලුත් තියෙනවා. ඒ බනින්නේ හරි මොනවා හරි කියන්නේ හරි ඒ මනුස්සයා ගැන තියෙන කිසිම තරහකටවත් මොකකටවත් නෙමෙයි. අපේ දරුවෙක්ට වුණත් අපි අර එහෙම වෙලාවල් තියෙනවා. ඒක තමයි ඇත්තටම කරුණාව කියන්නේ. අර හොඳින් කියලා තේරුම් ගන්න නැත්නම් බැනලා හරි කියලා හරි උට ගහලා හරි හදනවා කියන එක ඒක හරි අවබෝධයෙන් කරන්නේ.
එතකොට අර එතන දේශසහගත සිතුවිල්ලක්වත් මොකුත් නැහැ. ඒක මං හිතන්නේ අපි මිනිස්සෙක්ට කරන උපකාරයක් ඒක. හොඳ දෙයක් ඒක. මොකද එයාගේ ජීවිතේ යහපත් පැත්තකට ගොඩ නැගෙනවනේ. ඉතින් මේ නිදහස් ජීවිතේ කවදාවත් අහිමි කරගන්න එපා. හොඳට හුස්ම ගන්න. හුස්ම තුලින් අපිට ජීවය එනවා. ප්‍රාණ ශක්තිය අපිට ඇතුල් වෙලා කය හරහා මේ ඔක්සිජන් වායුව මුළු ශරීරය පුරා ශරීර වලට ගානි ගිහිල්ලා පටක වලට ඒ හිම ගිහිල්ලා පෝෂණයත් එක්ක රැඳිච්ච රුධිරය තමයි. කියන්නේ ඔක්සිජනීකృత රුධිරය අපේ ශරීරය පුරාම ඔළුවේ ඉඳන් කකුල් දෙක ළඟට යනකම්ම අරන් යෑමේ දායකත්වය දෙන ඒ ශ්වසනය කියන එක හොඳට කරන්න. හොඳට පිරිච්ච හුස්ම ගන්න පුරුදු වෙන්න. බාගෙට හුස්ම ගන්න එපා කිසිම වෙලාවක. අපේ ආයුෂත් අඩු වෙනවා එකකින්. එතකොට මේ ප්‍රාණ ශක්තිය හරහා යන රුධිරය හොඳ පෝෂ්‍යදායී කියන්නේ හොඳ සංඝටක වලින් ජීව සංඝටක වලින් අඩංගු එකක් වෙන්න නම් අපි හොඳ ආහාර රටාවකට පුරුදු වෙලා ඉන්න ඕනේ. ආහාරය ඖෂධයක් විදිහට ගන්න අපි දක්ෂ වෙන්න ඕනේ. අපේ දරුවන්ට ඒ ආහාරය ඖෂධයක් විදිහට දීලා නිරෝගී ජාතියක් රටක් පරපුරක් මනුස්ස සංහතියක් හදාගන්න අපි දක්ෂ වෙන්න ඕනේ. දැන් ගොඩාක් ලෙඩ රෝග වලින් මිනිස්සු පීඩා විඳිනවා. ඉතින් එහෙම වෙන්න ඕනේ නෑ අපි. අවුරුදු 120 ඉතිහා ආයුෂ වළඳපු මිනිස්සු හොඳ ආහාර රටාවක් තිබ්බ නිදහස් චින්තනයක් තිබ්බ මහා කලා නිර්මාණ දැවැන්ත දේවල් කරපු මිනිස්සු දැන් හාල් කිලෝ එක ගන්න මාසෙ පුරාම රස්සාවක් පස්සෙන් ගිහින් හාල් කිලෝ එක ගේන්න මාසෙ මහන්සි වෙන මිනිස්සු වැඩි ප්‍රමාණයක් වෙන විදිහට මේ රට හැදිලා තියෙනවා. අපේ මිනිස්සුන්ට එහෙම වෙලා තියෙනවා. මාසෙ පුරාම දුක් විඳලා කට කාලා අනුන්ගෙන් බැනුම් අහලා ගන්න පඩියෙන් කරන්නේ මේ කණ්ඩ බොණ්ඩ හොයාගන්න එක වගේ විතරයි. හැබැයි අපේ මිනිස්සු විහෙර විහාර හැදුවා, දැවැන්ත කලා නිර්මාණ හැදුවා, මහා වැව් හැදුවා. දැන් මොනවද හදන්නේ කියන්නකෝ? තියෙන එකක්වත් නඩත්තු කරගෙන හරියට පවත්වාගෙන යන්න පුළුවන්වත් ශක්තියක් තියෙන මිනිස්සු නෑනේ නේද? ඉතින් ඒ නිසා අපි මිනිස්සු විදිහට ඉන්ඩිවිජුවල් එක එක්කෙනා අපි ගොඩ නැගිමු. අපි ගොඩ නැගින්න මිනිකම්ම මේ රට හැදෙනවා. හොඳ රාජ්‍ය නායකයෝ බිහි වෙන්නේ අපේ ভাইබ්‍රේෂන් එකට සාපේක්ෂව ඇත්තට මේ රටේ මිනිසුන්ගේ මානසික ක්‍රියා මේක හරියට ගොඩ නැගිලා නැහැ මේ මනෝභාවයන්. ඒක නිසා තමයි අපිට හොඳ නායකයෙක්වත් කියන්නේ මේ රට හරියට දියුණු කරගෙන යන හරි පාත් එකක් තාම හැදිලා නැත්තේ. කවුරු නායකයා දාලා නැහැ. අපි හැදෙමු. අපි එක එක්කෙනා හැදිලා අපි මේ වගා කරලා අපි සම්පෝෂිත වෙලා එහෙම වුණාම ඉතින් නිකම්ම අපේ රට හැදෙනවනේ නේද? අර කවුරුත් ඇවිල්ලා මේ හදන්න ඕනේ නෑ මං හිතන්නේ. හැබැයි රාජ්‍යයක් විදියට ගත යුතු තීරණ අවස්ථාවන් තියනවා නැත්තේ නැහැ. ඒවා නිවැරදිව ගන්න ඒගොල්ලෝ දක්ෂ වෙන්න ඕනේ. ඉතින් ඕක තමයි ජීවිතය කියන්නේ. මේ දැන් ජීවත් වෙන්න මේ දැන් මං ආවේ වතර දාන්න මම දැන් මේ වීඩියෝ එක කරා. ඊට පස්සේ මම මෙතන වැඩ ටිකක් තියෙනවා. ඊට පස්සේ දවසේ හරි එහෙම 1 by 1 හරි සිහියෙන් වැඩ කරගෙන ගියාම හරි නිදහස්. එතකොට ඔයගොල්ලන්ගේ කැපැසිටි එක හැදෙනවා. ඒ කැපැසිටි එකත් එක්ක ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඉතින් සිහියෙන් අවධානයෙන් අවබෝධයෙන් හොඳ ආහාරයක් අරගෙන හොඳට හුස්ම අරගෙන තමන් ළඟ ඉන්න අයත් එක්ක දරුවෝ ස්වාමියා අම්මා තාත්තා බිරිඳ නෑදෑයෝ අසල්වැසියෝ ඒ අයත් එක්ක අවබෝධයෙන් ඒගොල්ලන්ට දක්වන්න ඕන කෘතගුණක් දක්වගෙන සිහියෙන් ජීවත් වුණාම අපේ ජීවිතේ හරි සාර්ථකයි. එලෝ මෙලෝ දෙකම නිකම්ම හැදෙනවා. මම නිකන් රෆ්ලි කිව්වොත් එහෙම හැම ජීවිතේ අය ගැන ඇටෙන්ෂන් එකක් අලුතින් දීලා හදා ගන්න අවශ්‍ය නැහැ. හෙට මං කරන්නම් කියලා එකකුත් නැහැ. ඒ නිසා සතුටින් ජීවත් වෙන්න දක්ෂ වෙන්න. ඒක තමයි වටිනාකම මේ මනුෂ්‍යාත්මයට දෙන්න පුළුවන් උපරිම සාධාරණයක් ඒකමයි. ඔයගොල්ලෝ සතුටින් ඉන්න